Fiio FH9 අද දවසේදී ගෙනත් තියෙන unbox කරන්න ගෙනත් තියෙන අලුත්ම in-ear monitor system එක. මේ වෙද්දි market එකේ ගන්න තිබෙන flagship in-ear monitor system එකක් එහෙම නැත්නම් අපි කියනවා premium quality එකේ තියෙන in-ear monitor system එකක් කියලා. ඉතින් අපි මේ ගැන චුට්ටක් කතා කරලා unbox කරන්න යමු. මොකද්ද මේ Fiio කියන්නේ ගොඩක් කට්ටියට හුරු නෑ. අපිට ගොඩක් කලාවට හුරු Sennheiser. එතකොට Sure වගේ brands තමයි අපිට ගොඩක්ම හුරු පුරුදු. මම එදා වීඩියෝ එකෙදිත් ඕගොල්ලන්ට කිව්වා පොරොන්දු වුණා මම ඊළඟ දවසේදී අරන් එනවා අනිවාර්යෙන්ම next level එකේ in-ear monitor system එකක්. ඒ වගේ තියෙන ටෙක්නොලොජි එකත් එක්ක. මේ වෙද්දි ගොඩක් band play කරන නංගිලා මල්ලිලා එහෙම නැත්නම් අපේ ඉන්න ගොඩක් මිත්‍රයෝ මේ වෙද්දි in-ear monitors වලට මාරු වෙලා තිබෙනවා. මම එදත් කිව්වා වගේ ලොකු ආසයක් තියෙනවා feedback වෙන්නේ නැහැ. අනිත් band members ලා play කරන හැම instrument එකක්ම clearly ඇහෙන්න ඔයාගේ instruments වෙන වෙනම ඔයා play කරනවා ඇහෙන්න අර සාමාන්‍ය ලොකු තඩි ස්පීකර් එකක් තියාගන්නට වඩා කොච්චර ලේසිද මේ සිස්ටම් එක. ඉතින් විශේෂයෙන්ම කියන්න ඕනේ මේක ලංකාවේ මුදලින් ඔව් ලක්ෂ 2කමාරකටත් වැඩි මං හිතන්නේ ලංකාවේ ගන්න ගියොත් නිව්සීලන්ඩ් ඩොලර්ස් මේක 1250ක් නිව්සීලන්ඩ් ඩොලර්ස්. ඉතින් මේකේ දැන් උගල අහන්න පුළුවන් ඇයි මෙච්චර මේක ගණන්? මොනවද මේකේ තියෙන්නේ? මේක රත්තරන් වලින්ද හදලා තියෙන්නේ? නැහැ රත්තරන් වලින් නෙමෙයි. හැබැයි මේක හදලා තියෙන්නේ ටයිටේනියම් වලින්. කනට දරන්න බැරි තරම් හෙවිකමක් නෙමෙයි. හැබැයි සාමාන්‍යයෙන් ටිකක් මේක හෙවි. මොකද මේක සම්පූර්ණයෙන්ම ඩිසයින් කරලා තිබෙන්නේ ටයිටේනියම් වලින් නිසා. කවදාවත් ඕගොල්ලෝ drivers එකක් තියෙන in-ear monitor එකක් ගන්න යන්න එපා. At least දෙකක් තුනක්වත් තියෙන එකක් ගන්න. Highs, mids, bass මේ ඔක්කොම වෙනෙනම් filter වෙලා ඇහෙන්න ඕනේ. ඉතින් ඒකට තමයි අපි ගොඩක් කලාවට මේ drivers ගොඩක් තියෙන in-ear monitor එකක් ගන්න හදාන්නේ. වා හිතන්නේ එකම driver එකකින් ඔක්කොම ටිකවද්දී වාට ලොකු clarity එකක් එන්නේ නැහැ, ගෝසාවක් තමයි එන්නේ. ඉතින් මේකේ drivers හතක් තියෙනවා. Balanced armature drivers 6ක් වගේම one dynamic driver එකකුත් තියෙනවා. ඒතර ඔක්කොම මේකේ drivers 7ක් තියෙනවා. ඉතින් මේකේ drivers 7ක් කියද්දී ඔයාලට හිතා ගන්න පුළුවන් නේද මේකේ quality එක. මේක crispy clear, හරිම clarity එකක් එන්නේ. සද්දේ හරිම rich. මේකේ එනවා black color එක සහ grey color එක. ඉතින් මම ගත්තේ grey color එක. මොකද black එකක් මං ගාව already තියෙන නිසා මට තුන grey එකකට මේ පාර යන්න ඕන කියලා. Fiio කියන brand එකේ තියෙනවා series 3ක්. FA series එක, FD series එක සහ FH series එක කියලා. ඒතොර FH කියන්නේ hybrid series එක. එතකොට මම recommend කරන්නේ ගොඩක් කලාට ඔයගොල්ලන්ට ගන්න පුළුවන් නම් ගන්න ඕනේ නම් මේ Fiio series එකේ මොන හරි IEM එකක් FH series එකෙන් බලන්න. එතකොට FH series එකෙත් basic මේක FH3, FH3, FH5, FH7, FH9 කියලා models 4කට 5කට තියෙනවා මේකේ. නමුත් ඔය හතර තමයි basically main models 4 hybrid drivers එන. එතකොට FH9 කියන්නේ ගන්න තියෙන හොඳම එක මේ Fiio ලගේ. එතකොට මෙතනින් එහාට මේකේ මේගොල්ලෝගේ model එකක් නැහැ. ඔයාටත් හොඳ in-ear monitor එකක් අඩුවට ගන්න ඕන නම් මේ Fiio ලගේ. ඔයා බය නැතුව ගන්න FH3 කියන එක. විශේෂයෙන්ම බේස් ක්වොලිටි එක හොයන කෙනෙක්ට. ඉතින් බේස් එක ගොඩක් හොඳ පංච එකක් තියෙන in-ear monitor එකක් තමයි FH3 කියන්නේ. ඒකත් metal වලින් තමයි නිෂ්පාදනය කරලා තිබෙන්නේ. මේ වගේ ලස්සන ලොකු packing එකක් එක්ක ලස්සන casing එකක් pouch එකක් මේ ඔක්කොම එනවා. ගොඩක් in-ear tips එනවා. ඔයාට අතර ගත්තාම තේරෙයි ටිකක් premium quality එකක් තියෙනවා. ඉතින් Sure SC215 වගේ ගන්න යන්න එපා. මම එදා recommend කරාට මටත් ඒ වීඩියෝ එක කරාට පස්සේ තමයි මේ model එක හම්බුනේ. මමත් ගොඩක් surprised වුණා මේ series එක දැක්කම. FH5 එක FH3 එක වගේ දෙගුණයක් මිල වැඩි වුණාට දෙකේම quality එක එක හා සමානයි මට තේරෙන විදිහට. ඒ නිසා මම ගොඩක් recommend කරනවා ඔයගොල්ලෝ සල්ලි නාස්ති කරගන්න නැතුව FH3 එක ගන්න, 5 එක ගන්න නැතුව. කාට හරි කෙනෙක් ඊටත් වඩා පොඩ්ඩක් වියදම් කරලා FH3 එකත් FH5 එකක් නැතුව ඊළඟ model එක ගන්න ඕන නම් ඔයා බය නැතුව FH7 එක ගන්න. FH7 එක මේකට වඩා චුට්ටක් බේස් ගතිය වැඩි. ඉතින් බේස් පැත්ත හොයන කෙනෙක්ට මීටත් වඩා බේස් ඕන නම් ඔයා FH7 එක ගන්න. හැබැයි ඒකේ තියෙන drivers 5ක් මට මතක විදිහට මේකේ drivers 7ක්. ඉතින් drivers ගන්න වැඩිපුර තියෙන clarity එක වැඩි. මේකෙත් ගන්න තියෙන flagship model එක තමයි FH9, මේ Fiio FH9. යමු එහෙනම් unbox එකට. පේනවා ඇති පැකින් එකම හරිම සොලිඩ් පැකේජින් එකක් තියෙන්නේ. ඉන්නේ එක එම්බෝස් කරලා තියෙන්නේ. ඔයාලට අල්ලපුවාම ෆීල් වෙනවා ටිකක් ඝනකමට. එහෙනම් ඕපන් කරා. මෙතන මැග්නට් එකක් තියෙන්නේ. බොක්ස් එක ගිහිල්ලා වැහෙන විදිහට 1 2 3. හැම අන්බොක්ස් එකක්ම අපි දකිනවා ක්වික් ස්ටාර්ට් ගයිඩ් එක. අපි මේක පැත්තකින් තියාගමු. මේ තියෙන්නේ ලක්ෂ 2කමාරක් 3ක් වටින in-ear monitor system එක. මේක ලස්සන පවුච් එකක්. මෙතනත් ගහලා තියෙන්නේ Love for Music කියලා. පාර පේනවා premium quality මේක. හරි. මේ මොකද්ද? මේක තමයි පවුච් එක. මේක ඇතුලේ තමයි
ඔයාගේ ඉන්නිය මොනිටර් එක දාන්න තියෙන්නේ. මෙතන compartments දෙකක් තියෙනවා. මේ compartments දෙක ඔයාට ඕන විදිහට adjust කරගන්න පුළුවන්. මේ දෙපැත්තේ ඔයාට ඔයාගේ ඉන්නියස් දෙක දාන්න පුළුවන්. මෙතන ඔයාගේ වයර් එක දාන්න පුළුවන්. එතකොට මෙතන එනවා මේ ඉන්නියස් දෙක කලවන්න පුළුවන් විදිහේ පොඩි gadget එකකුත්. අපි දැන් මේක පැත්තකින් තියාගමු. Right. Wow. Wow, wow, wow. Hari heavy. මම අර කිව්වා වගේ titanium build කරලා තියෙන tank එකක් විදිහට ආයේ පොළවේ එකක් ගහ වුණත් අවුරුදු ගාණක් පාවිච්චි කරන්න පුළුවන්. මට මේ පේනව නේද සද්ද වේගේ. ඉතින් වාගේ වෙන ගානට තමයි මෙච්චර එකක් හම්බ වෙන්නේ. ඒ වගේම මේ වයර් එකත් memory වෙනවා. ඒ කියන්නේ වාගේ කනේ හැඩයටම red එක right එක වාගේ ඒ වගේම blue එක left එක. මම මේ වෙදී ඉන්නේ monitors 3 4ක් use කරලා තිනවා. මේක තමයි so far the best. ඒ වගේම තමයි මෙන්න මේ jack එක. පේනවනේ කොච්චර premium ද කියලා. මේ jack එක වාට මාරු කරන්න පුළුවන්. මේගොල්ලෝ මෙතන මෙහෙම මෙහෙම කරකෝලා මේක එලියට ඇදලා වාට දා ගන්න පුළුවන්. මේ දාලා තියෙන 3.5 මේකේ තියෙනවා 2.5 සහ sizes දෙකක් තියෙනවා. 2.5 සහ 4.4. මෙතන එවලා තියෙනවා ඒගොල්ලෝ cable tie එකක් Fiio brand එකෙන්ම. මේකත් වාට පේනවා next level. මේකත් මේ magnetic එකක් තියෙන මේකේ. මෙතන හම්බ වෙනවා brush kit එක. ගොඩක් අක්ටි දන්නවා මේක හැම එකකටම එන්නේ නැහැ. ගොඩක් premium ඒවට විතරයි මේ tool kits එන්නේ. දැන් අපි බලමු මේකේ අපි මේ පැත්තකින් තියාගත්ත කෑල්ල මොකක්ද කියලා. Interchangeable sound filters. මේ filters මෙතන වාට පේනවා මේ red එක base, green එක treble, black එක තමයි මේකේ දාලා අවිල්ල තියෙන්නේ දැන් already. මොකද්ද මම මේ කියන්නේ කියලා දැන් පෙන්වන්න. මෙතන මේක අපි මේ tip එක අයින් කරාට පස්සේ ඔයාලට පේනවා මේ තියෙන්නේ මෙතන දැන් black එකනේ තියෙන්නේ. මේක මේ විදිහට කරකෝතයි. කරකෝලා අර magnet එකේ මේ කෑලි දෙක අලවලා අපිට කැමති දෙක pick කරලා අපිට බේස් වැඩියෙන් අහන්න ඕන නම් අපි බේස් ටිප්ස් දෙක මෙතනට දාලා මේ විදිහට කරක ගන්නවා. ෆිල්ටර්ස් කියලා කියන්නේ මේවට. හරි පිස්සුවක් මේක. ඇත්තටම කිව්වොත් මම thumbnail එකේ කිව්වා වගේ මේක නම් පිස්සුවක්. මේකේ සවුන්ඩ්ස් නම් ඇත්තටම පිස්සු ඇදෙනවා. මේක කනට දාගෙන සින්දුවක් ඇහුවොත් ඔයගොල්ලන්ට වෙනස තේරේ. ඉතින් මෙතන මේවලා තියෙන ෆිල්ටර්ස් ටික. ෆිල්ටර්ස් වාට ට්‍රිබල් අහන්න ඕන නම් පුළුවන්. බේස් අහන්න ඕන නම් පුළුවන්. බැලන්ස් දෙක තමයි මේවලා තියෙන්නේ. මට ගොඩක් කලාවට සූට්ස් එන්නේ මේ බ්ලැක් දෙක. මොකද ඔක්කොම බැලන්ස් එක හැන නිසා. රයිට් අපි චුට්ටක් මේක පොඩ්ඩක් පැත්තකින් තියලා ඉන්නියස් දෙකයි මේ ෆිල්ටර්ස් ටිකයි මේකේ වටිනම දේ මං ආසම දේ මං ආසම කරපු දේ මේකෙ පෙන්නන්න. මෙන්න මේ ටිප්ස් වර්ග කොට බේස් ඉය ටිප්ස්. බේස් අහන්න ඕන කෙනෙක්ට මෙතන ඉය ටිප්ස් වර්ග 6ක් තියෙනවා. ඒ කියන්නේ ಜಾති 3ක් සයිස් 3කේ. වෝකල් ඉය ටිප්ස්. වාට හොඳට වෝකල් ඇහෙන්න ඕන නම් වා වෝකලිස්ට් කෙනෙක් නම් වාට මේ ටිප්ස් ටික පාවිච්චි කරන්න පුළුවන්. මම තාම ගල්වලවත් නැහැ මං. බැලන්ස් ටිප් නැත්තම් අපි අර දැන් දාලා තියෙන එකට හොඳට බැලන්ස් සවුන්ඩ් එක අහන්න ඕන නම් ස්මෝල් මීඩියම් ලාර්ජ් මේ සයිස් 3ක්. එතන බැලන්ස් එක තියෙන්නේ. ඊට පස්සේ වාට පේනවා තවත් ඒ වගේ එක එක ආකාරයට තියෙනවා මෙමරි ෆෝම් මේවා වෙනම තියෙනවා. අපි අර ෂෝ එකේ කතා කරා වගේ වාය කන ඇතුළට ගිහිල්ලා වා හොඳට තද කරලා ඉවරලා කන ඇතුළට දාලා ඉවරලා අත ගත්තාම මේක කන ඇතුලේ ගානට පිම්බිලා මෙමරි වෙනවා. ඒකට තමයි මෙමරි ෆෝම් එක කියන්නේ. ඉතින් මේකෙන් දෙකක් තමයි මම ගොඩක් කලාවට දාගත්තොත් දාගන්නේ. හැබැයි බේස් අහන්න ඕන කෙනෙක් ඉන්නවා නම් මේ දෙක දාගන්න පුළුවන්. වෝකල් ඇහෙන්න ඕන නම් මේ දෙක, ට්‍රිබල් ඇහෙන්න ඕන නම් ඒ විදිහට වාට වෙන වෙනම සෙට් කරගන්න පුළුවන්. හරිම ෂෝක් මේක. පේනවනේ next level. මෙන්න මේ විදිහට පවුච් එකට දාගන්න පුළුවන්. දාලා මේ විදිහට වහන්න පුළුවන්. හරිම ෂෝක්. අතේ තියන් හිටියත් කැත නැහැ. බොහොම ලස්සනයි. මේක දැක්ක කෙනෙක්ට පේනවා ටිකක් වෙනම next level gadget tag කියලා. මම ගොඩක් blessed මේවා එකක් use කරන්න ලැබීමත්. පේනවද මේ විදිහට තමයි කනට හොඳට සෙට් වෙන්නේ. හරිම ලස්සනයි සහ හරිම ඇත්තට මට එළියේ මම මේ කතා කරනකොට ඇහෙන්නේ නැත්තරම් කන සීල්ලා තියෙන්නේ. හරි ටිප් එක දාගත්තොත් memory foam තව මීට වඩා outside noise එක ගොඩක් cut කරන්න පුළුවන්. එතකොට ඔයාට හොඳ mixing එකක් කනට ගන්න පුළුවන්. instruments ඔක්කොම ඇහෙන විදිහට හොඳ clarity එකක් එක්ක. right එහෙනම් අපි ඊළඟ දවසේදීත් හම්බෙමු මේ වගේ ලස්සන video එකකින්. විශේෂයෙන්ම අද දවසේදී අපි මේ කතා කරපු in-ears ගැන බලන්න ගොඩක් මියුසික් කරන ආදරණීය යාළුවෝ අපිත් එක්ක ඇති. ඒ නිසා ඒගොල්ලන්ට බලන්නත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්නත් එපා. Fiio කියන බ්‍රෑන්ඩ් එක ගොඩක් අය දන්නේ නැහැ. නමුත් Fiio කියන බ්‍රෑන්ඩ් එක ගොඩක්ම අවෝඩ්ස් හම්බෙච්ච ගොඩක් ඒගොල්ලන්ට patents පවා තියෙන කම්පැනි එකක්. මේ දැන් මතක් වුණා චූටි දෙයක් කියන්න ඕන කියලා. මේක දාගෙන sync කරද්දී අර ගොඩක් කලකට headache එන්නේ නැහැ. වාට පැය 10ක් වුණත් එක දිගට දාගෙන sync කරන්න පුළුවන්. මොකද මේකේ මේ තියෙන technology එකට. මෙතන වාට පේනවා පොඩි අනවශ්‍ය සද්ද කන ඇතුළට යන්න ඕනේ නැති ඒ ප්‍රෙෂර් එක පුළුවන් තරම් එළියට දෙනවා. ඒ නිසා ගොඩක් වෙලාවට ඔයාට හොඳට ෆිල්ටර් වෙලා අවශ්‍ය ටික විතරයි කන ඇතුළට යන්නේ. නිසා කඩාගෙන බිඳගෙන ඉයර් ඩ්‍රම් එක
කඩාගෙන විදිහට සද්ද එන්නේ නැහැ. ඒ නිසා තමයි කියන්නේ වියදම් කරනවා නම් ඒ වියදම් කරන දෙයට අනිවාර්යයෙන්ම ඔයාට ඒ quality එක ලැබෙනවා. ඒ නිසා තමයි අපි මේකට flagship item එකක් කියන්නේ. එහෙම නැත්නම් අපි මේකට niche product එකක් කියලා කියන්නේ. ඔයගොල්ලෝ හැම කෙනෙක්ටම ආදරේ. ඔයගොල්ලෝ හැම කෙනෙක්ටම ජය වේවා. See you next time with another episode. Peace.